මේ වගේ සුපිරි PC setup එක අනිවාර්යයෙන්ම තියෙන දෙයක් තමයි මේ live wallpaper එක. ඉතින් අද අපි බලමු මේ වගේ සුපිරි live wallpaper එක ඔයගොල්ලන්ගේ PC එකටත් free of charge දාගන්නේ කොහොමද කියලා. Microsoft Store එකට ගිහිල්ලා මේ lively wallpaper කියන app එක download කරගන්න. ඊට පස්සේ Google එකේ live wallpaper කියලා search කරලා මේ එන ඕන වෙබ්සයිට් එකකින් කැමති live wallpaper එක download කරගන්න පුළුවන්. මං Demon Slayer fan කෙනෙක් හින්දා මෙන්න මේ wallpaper එක motion background කියන වෙබ්සයිට් එකෙන් මම ගත්තා. ඒ වගේම ඔයගොල්ලෝ wallpaper එකක් ඩවුන්ලෝඩ් කරද්දී තියෙන හයස්ම ක්වොලිටි එකෙන් ඩවුන්ලෝඩ් කරගන්න අමතක කරන්න එපා. දැන් ඔයගොල්ලෝ මේ lively කියන ඇප් එක ඕපන් කරගෙන මෙන්න මේ ප්ලස් බටන් එක ක්ලික් කරන්න. මෙතනින් ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලෝ ඩවුන්ලෝඩ් කරපු ලයිව් වෝල්පේපර් එක මෙන්න මෙහෙම සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ ඕකේ කළා. දැන් ඔයගොල්ලෝ මෙන්න මේ වගේ ඔයගොල්ලෝ ඩවුන්ලෝඩ් කරපු ලයිව් වෝල්පේපර් එක බලා ගන්න පුළුවන්. අන්තිම ස්ටෙප් එක විදියට ටාස්ක් මැනේජර් වල ස්ටාර්ට්අප් ඇප්ස් වලට ගිහිල්ලා lively wallpaper එක enable ද කියලා බලන්න. එහෙම enable කළොත් තමයි ඔයගොල්ලෝ PC එක අලුතෙන් ඔන් කරන වෙලාවට live wallpaper එක ඔටෝමැටිකලිම ඇප්ලයි වෙලා තියෙන්නේ. මතක ඇතුව මේ වීඩියෝ එක සේව් කරගන්න. ඒ වගේම යාළුවන්ටත් දකින්න අනිවාර්යයෙන්ම ෂෙයා කරන්න. ඉතින් මෙච්චර වෙලා මේ වීඩියෝ එක බැලුවා නම් ෆලෝ පාරකුත් දාගෙන යන්න.